සඳ නොදනින නමුදු සඳට එළිය හිරු ගිනි. ඔබ නොදනින නමුදු ඔබට සෙවණ මම වෙමි. සඳ නොදනින නමුදු සඳට එළිය හිරු ගිනි. ඔබ නොදනින නමුදු ඔබට සෙවණ මම වෙමි. සෙනෙහස හද තුල උතුරා ගලනු දැනි දැනි තව විමසන සිරිතට නිහඬවම හිනහෙමි. එළියට එනවා. එතකොට ඔච්චර වෙලා ප්‍රෙෂර් වෙලා තියෙන ක්ලච් ප්ලේට් එක මොකද වෙන්නේ? ක්ලච් ඊසාව දිගේ පිටිපස්සට ගමන් කරනවා. එතකොට ජව රෝදයත් එක්ක තිබුණු සම්බන්ධය නැති කරගන්න. එතකොට ජව රෝදේ නිකන් කැරකෙනවා. එන්ජිමේ ශක්තිය මේ පැත්තට යන්නේ නෑ. මං ක්ලච් එක ආපහු ක්ලච් පාදිකය අතාරිනවා. මිදුම් බෙයාරිම මොකද වෙන්නේ? මෙයා පිටුපස්සට එනවා. එන්ජිම කැරකෙනවා.